සුබ දවසක් මේ වෙනකොට ඔයාලගේ HTML page එක ගොඩාක් ලස්සන කරගන්න, ගොඩාක් ගුණාත්මක කරගන්න, ගොඩාක් දේවල් එකතු කරගන්න හැටි දන්නවා. අද දවසේදී සූදානම් වෙන්නේ එහෙම එකතු කරගත්තු දේක පුංචි වෙනස්කමක් කරලා ගොඩාක් ලස්සන කරගන්නේ කොහොමද කියලා දෙන්න. හරි. ඒ වචනේ තමයි MARQUE. මතකද දන්නේ නැහැ. ඔන්න marquee කියලා වචනයක් අපි කතා කරා මීට කලින්. අපි බලමුකෝ මොකක්ද ඒකෙන් වෙන්නේ කියලා මතක නැත්නම්. ඔන්න marquee කියලා දාලා මම සටහන් කරනවා අපි දාමු ශ්‍රී ලංකා කියලා. මේ විදිහට ශ්‍රී ලංකා කියලා දාලා අපේ marquee එක මෙතනින් අවසන් කරනවා. අපි බලමු මේක සේව් කරලා කොහොමද අපේ වෙබ් පේජ් එකේ පෙන්වන්නේ කියලා. දැන් මතක් වෙන්නේ නැති මෙන්න මේ විදිහට වචනයක් අපේ වෙබ්සයිට් එක හරහා ධාවනය කරන්න තමයි අපි මෙන්න මේ marquee කියන එක යොදාගත්තේ. ඔන්න ඕක ගොඩාක් වෙනස් කරලා ලස්සන කරලා අපිට පාවිච්චි කරන්න පුළුවන් විදියක් ගැන තමයි අද කියලා දෙන්න සූදානම් වෙන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් අපි වචනේ ධාවනය කරන්න පාවිච්චි කරන marquee tag එක. අපිට මේකට පුංචි වෙනස්කම් කරන්න පුළුවන්. අපි බලමු. මේක සාමාන්‍යයෙන් ඔයාලගේ එන්නේ හැම වෙලෙම මේ කොටස විතරක් තිබුණොත් දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට. අපිට පුළුවන් මේක වමේ ඉඳලා දකුණට යන්න හදන්න. අපි ඒක හදන්නේ මේ marquee කියන එක ඇතුළෙම තමයි මේ හැමදේම සිද්ධ කරන්නේ. මම මේක තියෙද්දිම තව කොපියක් අරගන්නම්. එතකොට ඔයාලට මේ වෙනස ගොඩක්ම පැහැදිලිව තියාගන්න පුළුවන්. මම මේ විදිහට කොපියක් අරගන්නවා. මේකේ ඔන්න ඔය marquee කියන tag එක ඇතුලේ අපි සටහන් කරනවා මේකේ මුලින්ම පැත්ත වෙනස් කරමු. පැත්ත වෙනස් කරන්න අපි සටහන් කරනවා direction කියලා. DIRECTION direction කියලා මේ විදිහට සටහන් කරලා සමානයි උඩුකොම ඇතුලේ අපි සාමාන්‍යයෙන් යන්නේ මම කිව්වා දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට එහෙම නැත්නම් right ඉඳලා left එකට තමයි යන්නේ. අපි එතකොට direction එක මාරු කරනවා නම් මේක left ඉඳලා right වෙත යොමු වෙන්න කියලා අපි RIGHT කියලා මේ විදිහට සටහන් කරනවා. උඩුකොම ඇතුලේ අපි බලමු මේ කියන දේ අනුව මොකද වෙන්නේ කියලා. මේ විදිහට save කරලා මම refresh කරලා පෙන්නන්න. මේ යන්නේ සාමාන්‍ය යන විදිහ. refresh කරොත් ඔන්න බලන්න. ඔන්න ඊළඟට සටහන් කරපු එක වම් පස්සේ ඉඳලා දකුණු පස්සට යනවා. මෙන්න මේ විදිහට අපේ වෙබ් පේජ් එකේ ගමන් කිරීම සිද්ධ කරනවා. ඊළඟට අපි තවත් වෙනස්කම් බලමු මේකට. ඔන්න දැන් අපි පැත්ත වෙනස් කරා. එහෙම නැත්නම් direction එක වෙනස් කරා. අපි බලමු මේකේ ගමන් කරන වේගය සාමාන්‍යයෙන් යන වේගයක් තියෙනවා. ඒ වේගය වෙනස් කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපි මෙතනදී scroll amount කියලා සටහන් කිරීමක් සිද්ධ කරන්න ඕනේ. SCROLLAMOUNT scroll amount කියලා සටහන් කරලා සමානයි කියලා උඩුකොම ඇතුලේ කැමැති වටිනාකමක් දාන්න පුළුවන්. මම දැනට සටහන් කරලා පෙන්නන්නම් මෙතන 50යි කියලා. මේ විදිහට 50යි කියලා මම සටහන් කරලා සේව් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මේ විදිහට ඔන්න අපි සාමාන්‍යයෙන් යන වේගය තමයි මේ තියෙන්නේ. ඔන්න මම රිෆ්‍රෙෂ් කරා බලන්න මේ ශ්‍රී ලංකා කියන එක යන්නේ කොච්චර වේගකින්ද කියලා අපිට පැහැදිලිව පේන්නේ නැති වෙන වේගෙන් යනවා අපි 50 කියලා යොදපු හින්දා මේ විදිහට අපි වේග වෙනස් කරන්න පුළුවන්. මම මෙතන දැම්මොත් එන්නේ 5යි කියලා. මේ විදිහට මම 5යි කියලා සටහන් කරලා සේව් කරනවා. අපි බලමු රිෆ්‍රෙෂ් කරලා මොකද වෙන්නේ කියලා. ඔන්න බලන්න 5යි කියනකොට මේ සාමාන්‍යයෙන් යන වේගය 5යි කියලා තමයි මෙතන සටහන් වෙන්නේ. එතකොට මම මේක තවත් අඩු කරොත් එහෙම 2යි වගේ මේ විදිහට 2යි කියලා සේව් කරලා බලමු. මේ විදිහට අපිට අඩු කරගෙන වැඩි කරගෙන අපේ වෙබ් පේජ් එකේ marquee එක ලස්සන කරගන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට අපි බලමු මේකට බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් දාගන්නේ කොහොමද කියලා. ඒකත් මේ විදිහට පුංචි ඉඩක් අරගෙන ඉවර වෙලා අපි එතන සටහන් කරන්නේ BG color COLOR එකට සටහන් කරන්න ඕනේ. BG color සමානයි
උඩු කොමා ඇතුළේ අපි මෙතන සටහන් කරනවා. මම සටහන් කරන්නම් මෙතන yellow කියලා. මේ විදිහට ඔන්න උඩු කොමා ඇතුළේ මම සටහන් කරා අපිට අවශ්‍ය පාට මේ විදිහට සේව් කරගන්නවා. ඊළඟට අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න මම රිෆ්‍රෙෂ් කරනවා. බලන්න ඒ මාකිව් එකට අදාළ ලයින් එකේ ඒ විදිහට වර්ණයක් ලැබෙනවා. එතකොට අපි මේ වෙනකොට ඩිරෙක්ෂන් එක මාරු කරන්න දන්නවා, පාටක් තෝරන්න දන්නවා, මේකේ වේගය වෙනස් කරන්න දන්නවා. එහෙනම් මං හිතනවා ඔයාලට මේ මාකිව් එකට අදාළව ලස්සන වෙනස්කම් කරලා ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලගේ වෙබ් පිටුව ලස්සන කරගන්න. එහෙනම් මේ දේවලුත් එකතු කරගෙන වෙබ් පිටුව ලස්සන කරගන්න ආරාධනා කරන ගමන් ඊළඟ වීඩියෝ එකෙන් තවත් වෙබ් පිටුව ලස්සන කරන්න, ගුණාත්මක කරන්න අලුත් දෙයක් අරගෙන එන්න බලාපොරොත්තු වෙන. අද සමු ගන්නවා. ඔබට සුබ දවසක්.